Hello guys, මේක තමයි හතරවෙනි වීඩියෝ එක React Native Mobile Development Series එකේ. කලින් වීඩියෝ එකේදී අපි බැලුවා React Native project එකක් කොහොමද හදාගන්නේ කියලා. ඒ වගේම අපි Android development environment එකත් හදාගත්තා. එතකොට මේක තමයි මම කලින් tutorial එකේදී හදාගත්ත project එක. මම ඒකට නම දුන්නා my first project කියලා. මට පුළුවන් මේ project එක දැන් VS Code වලින් open කරගන්න. shift එක press කරලා right click කරන්න. open terminal වලින් මට පුළුවන් මෙන්න මේ විදිහේ command එකක් දෙන්න code space full stop. එතකොට අපේ project එක VS Code වලින් open කරනවා. VS Code එකත් මම කලින් tutorial එකේදී install කරා. හරි, එතකොට අපි ගත්තොත් මේ project එකේ file structure එක ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් folders වගේක් තියෙනවා. Android කියලා iOS කියලා folders දෙකක් තියෙනවා. ඊට පස්සේ files වගේක් තියෙනවා. මේ files වල අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ capital A අකුරෙන් පටන් ගන්න app.tsx කියලා file එකක් තියෙනවා. මම මේ file එක open කරන්නම්. හරි, එතකොට අපි මුලින්ම බලමු දැන් අපි මුකුත් code line ලිව්වේ නැහැ. මුලින්ම React Native project එකක් අපි start කරාට පස්සේ develop create කරාට පස්සේ මෙන්න මේ app.tsx file එක තමයි මුලින්ම create වෙන්නේ. ඒක CLI project එකක් හැදුවොත් expo project එකක් හැදුවොත් අපිට මේ app කියන file එක බලා ගන්න පුළුවන්. සමහර වෙලාවට මේකේ extension එක tsx නොවෙන්න පුළුවන්. සමහර වෙලාවට මේක js file එකක් වෙන්න පුළුවන්. අපි use කරන language එක අනුව තමයි ඒක වෙනස් වෙන්නේ. හරි, එතකොට මගේ දැන්ට හැදිලා තියෙන්නේ tsx කියන්නේ type script වර්ගයේ code එකක් තමයි හැදිලා තියෙන්නේ. එතකොට මම දැන් ඔක open කරන් තියෙනවා. අපි මුලින්ම බලමු කොහොමද මේ project එක run කරන්නේ කියලා. හරි, ඒකට අපිට පුළුවන් use කරන්න මේ VS Code එකේම තියෙන terminal එකක්. මට පුළුවන් terminal එක open කරන්න. new terminal වලට ගිහිල්ලා මේ terminal එක වැඩ කරනවද කියලා බලා ගන්න ඔයගලන්ට පුළුවන්. node version එක check කරලා බලන්න. එතකොට node version එක එනවා නම් command prompt එකේ වගේම ඒ කියන්නේ මේ terminal එක වැඩ කරනවා. හරි, ඊට පස්සේ මම මුලින්ම බලනවා මම type කරනවා adb කියන command එක. මේ විදිහේ command එකක් ඔයාලගේ වැඩ කරන්නේ නැත්නම් හදිස්සියේ හරි ඔයගලන්ට පුළුවන් ඒක බලන්න check කරලා ඔයාලා යන්න system වලට. ඊට පස්සේ advanced system settings වලට යන්න. මෙතන තියෙන environment variables වල path කියලා එකක් තියෙනවා. මේ path කියන එක open කරලා බලන්න මෙන්න මේ platform tools SDK folder එකේ තියෙන platform tools folder එක දාලාද කියලා බලන්න. මොකද මේක මම ඔයගලන්ට කලින් tutorials වලදී කියා දුන්නා මේක කොහොමද add කරන්න කියලා. මෙන්න මේ path එක නැත්තම් අර adb command එක වැඩ කරන එකක් නැහැ. මම ඔයාලට පෙන්නන්නම් adb locate වෙලා තියෙන කොතනද කියලා. හරි, එතකොට මේ තියෙන්නේ මගේ SDK folder එක. මගේ SDK මම Android Studio එක හරහා කලින් tutorials වලදී download කරගත්ත SDK folder එක තමයි මේ තියෙන්නේ. මම ඒක ආයි මම පෙන්නන්නම් path එක කොහොමද හොයාගන්නේ කියලා. ඔයාලට පුළුවන් Android Studio app එක open කරන්න. හරි, app එක open කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් SDK manager වලට යන්න. එතනදී ඔයාලට බලා ගන්න පුළුවන් SDK path එක SDK install වෙලා තියෙන තැන. අන්න SDK folder එක තියෙන location එකට යන්න. ඒ location එකේ බලන්න platform tools කියලා folder එකක් තියෙනවා. මේ folder එක open කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් adb.exe කියලා file එකක් තියෙනවා. එතකොට මේ file එක තමයි අත්‍තරම ගත්තොත් terminal එකේ අපි execute කරන්නේ. මේ file එක එතකොට අපි ඒ command එක හරියට වැඩ කරන්න නම් මෙන්න මේ path එක අපි දීලා තියෙන්න ඕන environment variables වල මෙන්න මේ path කියන variable එකට. හරි, ඊට පස්සේ මම මෙතන තව පොඩි දෙයක් කියන්නම්. SDK tools වල මම යනවා පල්ලෙහාට. මෙතන තියෙනවා අපිට බලා ගන්න පුළුවන් Google USB driver කියලා driver එක. මෙන්න මේකත් install කරන්න ඕන. අපි මේ project එක අපේ phone එකේ run කරනවා නම් අපිට මෙන්න මේ tool එක අවශ්‍ය වෙනවා. ඒ හින්දා මේ tick එක දීලා අපිට පුළුවන් apply වලින් මේක download කරගන්න. මේක කියනවා estimate 8.3 MB ෆයිල් එකක්. මම ඒක ඕකේ කරන්න. එතකොට මේ විදිහට ඒක download වෙන්න පටන් ගන්නවා. හරි, ඒක install වුණාට පස්සේ මම මේකත් ඕකේ කරන්නම්. හරි,
ඊට පස්සේ මම යනවා ආයමත් VS Code වලට. ඔයාලට දැන් පුළුවන් ආයමත් type කරලා බලන්න ADB command එක වැඩද කියලා. VS Code එක restart කරත් කවන්නේ ADB කියලා search command එක type කරාට පස්සේ මේ විදිහට output එකක් එන්න ඕන. ඊට පස්සේ මම මෙහෙම command එකක් දෙන්නම් ADB devices. ADB devices කියලා command එකක් දුන්නාට පස්සේ අපේ දැනට lap එකට connect කරලා තියෙන phone වල list එකක් එනවා. දැනට මගේ lap එකට මම මුකුත් mobile phone connect කරලා නැහැ. මම phone එක දැන් connect කරන්නම්. හරි, එතකොට මම phone එක connect කරා දැන්. අපි දැන් බලමු ADB devices command එක දීලා මේ විදියට device එක පෙන්වන්න ඕන. හැබැයි මේ විදියට device එක ඔයාලගේ පෙන්වන්න නැත්නම් ඒ කියන්නේ ඔයාලගේ developer mode එක off වෙලා තියෙන්නේ. ඔයාලට developer mode එක on කරගන්න පුළුවන්. phone එකේ settings වලට යන්න. phone එකේ settings වල තියෙනවා පල්ලෙහාට ගියාට පස්සේ developer options කියලා එකක්. මේ option එක හොයාගන්න බැරි නම් about phone වලට යන්න. about phone වලට ගිහිල්ලා software information වල මෙන්න මේ build number කියන එක කීප පාරක් click කරන්න. එතකොට developer mode එක enable වෙනවා. මගේ දැනටමත් developer mode එක enable වෙලා කියලා message එකක් එනවා. developer mode එක on වුණාට පස්සේ developer options panel එකට යන්න. ඊට පස්සේ මේකත් on කරගන්න. මේ උඩම තියෙන එක on කරගත්තට පස්සේ ඊට පස්සේ USB debugging වල USB debugging කියන option එක enable කරන්න ඕන. එතකොට මේ USB debugging option එක enable කරාගත්තට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට ADB devices කියලා type කරලා මෙන්න මේ විදිහට list එකේ බලා ගන්න පුළුවන් ඔයාලගේ device එක තියෙනවා. එතකොට අපි project එක run කරනකොට මේ device එකේ තමයි අපේ project එක mobile application එක run වෙන්න පටන් ගන්න. හරි, ඊළඟට අපි බලමු කොහොමද run කරන්නේ කියලා. මම type කරනවා npm space run space android. මේකෙන් තමයි මේ project එක run කරන්නේ android වල. මම මේ command එක දෙන්නම්. මේ command එක දුන්නට පස්සේ අතනම ගත්තොත් server එකක් create වෙනවා. ඒ server එක හරහා තමයි අතන ගත්තොත් metro server එකක් create වෙනවා. මේ metro server එක හරහා තමයි අපේ application එක phone එකට run කරවන්නේ. එතකොට metro කියන එකෙන් ඇත්තටම මේ server එක start කරලා දෙනවා. මේ metro කියන feature එකෙන් අපිට පුළුවන් ඊට පස්සේ අපේ application එක reload කරන්න මේ තියෙන option අපිට use කරන්න පුළුවන්. හරි, එතකොට අපිට දැන් බලා ගන්න පුළුවන් server එක start වෙනවා. මේකට සාමාන්‍යයෙන් පොඩි කාලයක් ගන්න පුළුවන් පළවෙනි පාර මේක run කරද්දී. පළවෙනි පාර සාමාන්‍ය project එක run කරද්දී මතක ඇතුව internet connection එක සාමාන්‍යයෙන් ටිකක් හොඳ connection එකක් use කරන්න. එහෙම නැතු වුණොත් අර React Native project එකක් create වෙද්දි වගේ සමහර ලාට මේ process එකට ඇත්තටම වැඩි කාලයක් යන්නත් පුළුවන්. නැත්නම් අතර මැද්දේදී නවතින්නවත් පුළුවන්. හරි, එතකොට මගේ application එක දැන් build වෙලා ඉවරයි. දැන් phone එක ඇතුලේ application එක build වෙනවා. මේකට නම් එච්චර ලොකු කාලයක් යන්නේ නැහැ. ඒක අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන එනොත් metro terminal එකේ එනොත්. හරි, එතකොට අපේ application එක දැන් phone එකේ run වෙනවා මේ විදිහට. එතකොට මේ design එක ඇත්තටම ගත්තොත් project එක අපි create කරද්දී අපි download වෙච්ච template එකට අදාළ design එකක් තමයි මේ තියෙන්නේ. මේ view එක එනවා කියන්නේ අපේ project එක සාර්ථකව අපේ phone එකේ run වෙනවා. හරි, එතකොට මෙහෙම තමයි එතකොට අපේ React Native project එක run කරන්න අපි පටන් ගන්නේ mobile phone එකේ. අපි ඊළඟ වීඩියෝ එකකින් දැන් බලමු අපේ development පටන් ගන්න විදිය.